නම සයුමි සෙහන්සා. මගේ පාසල අම්මුහන කනිටු විදුහල. මම ඉගෙන ගන්නේ එක මානෙල් පන්තිය. මම කතා කරන්න යන්නේ අපි සාරධර්ම සුරැකීම යන මාතෘකාව යටතේ වැඩිහිටියන්ට සැලකීම ගැන. ඉස්සෙල්ලාම බලමු වැඩිහිටියන් කියන්නේ කවුද කියලා. වැඩිහිටියන් කියන්නේ අපට වඩා වයසෙන් වැඩි අයට. උදාහරණ ලෙසින් අම්මා තාත්තා ආච්චි සීයා අක්කා අයියා ගුරුවරු හැඳින්විය හැකිය. සමහර මිනිස්සු වැඩිහිටියන්ව වැඩිහිටි නිවාසවලට ගිහින් දානවා. එහෙම කරන්න හොඳ නෑ. පුංචි අපට පුළුවන් විදිහට වැඩිහිටියන්ට උදව් කළ යුතුය. ඒ වගේම ගරු කළ යුතුය. පුංචි අපට දැනුමුතුකම් හා සාර ධර්ම කියලා දෙන්නේ වැඩිහිටියන්ය. පුංචි අපට ලස්සන වටිනා ලොවක් හදන්නේ අපේම වැඩිහිටියන්ය. අපි එයාලව කවදාවත් අමතක කරන්න හොඳ නෑ. අපි එයාලව ආදරයෙන් රැක බලා ගන්න ඕනේ. මගේ කතාව මෙතනින් අවසాన. අසා සිටි ඔබ සැමට ස්තුතියි.